හරි, මං කෙටියෙන් කියන්නම් මොනාද ඔයාට අපෙන් ලැබෙන්නේ කියලා. පළවෙනි එක, ඔයාට සෝෂල් මීඩියා වලට යම්කිසි දෙයක් අප්ලෝඩ් කරන්න අනිවාර්යෙන් TikTok, Facebook, YouTube මොනම කැටගරි එකකින් හරි පේජ් එකක් තියෙන්න ඕන. දැනට පේජ් එකක් හෝ චැනල් එකක් කරගෙන යන කට්ටියට අපි ඒකේ සෙටින්ග්ස් ටික හරියටම 100%ක් හදලා දෙනවා. ඊට අමතරව පේජ් එකක් නැති කට්ටියට අපිම ඔයාගේ නමට ඔයාටම කියලා පේජ් එකක් ලස්සනට ක්‍රියේට් කරලා දෙනවා. දෙක, ඔයාට ලස්සන කතාවක් හදාගන්න, එහෙමත් නැත්නම් හොඳ ස්ක්‍රිප්ට් එකක් හදාගන්න ලේසිම විදිය අපි කියලා දෙනවා. තුන, ඔයාට මොබයිල් ෆෝන් එකෙන් හෝ කැමරා එකකින් වීඩියෝ ෂූට් කරන විදිය අපි සම්පූර්ණ 100%ක් කියලා දෙනවා. ඊට අමතරව ඒවා එඩිට් කරලා බැක්ග්‍රවුන්ඩ් මියුසික් දාලා ඒවට ලස්සන ලස්සන වොයිස් ඕවර්ස් දාලා කොහොමද ඒක හදාගන්නේ කියන එක 100%ක්ම අපි කියලා දෙනවා. හතර, ඉතින් ඔය හැමෝටම තියෙන ප්‍රශ්නේ, වීඩියෝ එක කොච්චර ලස්සනට කරත් කොච්චර ක්වොලිටි එකට කරත් මොන විදිහට කරත් වීඩියෝ එක වයිරල් යන්නේ නැහැ. ඒ කියන්නේ පබ්ලිසිටි එකක් නෑ. වීඩියෝ එක මිලියන ගාණක් වීව්ස් යන්නේ නැහැ. ලංකාවම බලන්නේ නැහැ. ඔන්න ඕක තමා තියෙන ප්‍රධානම ප්‍රශ්නේ. ඒකට තමයි අපි ඔයාලට දෙන ලස්සන විසඳුමක් තියෙන්නේ. ඒකට අවශ්‍ය කරන වීඩියෝ එකේ හුක් එක, හැෂ්ටැග් ටික දාන ටයිමින් මේ වගේ ගොඩාක් දේවල් අපි ඔයාට A to Z හරියටම කියලා දෙනවා. ඊටත් අමතරව ඔයා මේ කන්ටෙන්ට් කරගෙන යනකොට ඔයාට එක එක බ්‍රෑන්ඩ්ස් වලින් කතා කරන්න පුළුවන් එයාලගේ ප්‍රොමෝෂන් කරලා දෙන්න, වීඩියෝස් කරලා දෙන්න කියලා. එතකොට ඔයා ඒකට කොහොමද කොටේෂන් එකක් දෙන්නේ, කොහොමද ඒ වීඩියෝස් කරන්නේ, මොන විදිහටද බාරගන්නේ, කන්ටෙන්ට් එකකින් කොහොමද ඇඩ් එකකට මාරු වෙන්නේ, මෙන්න මේ වගේ ගොඩාක් දේවල් අපි ඔයාට කියලා දෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාගේම කියලා බිස්නස් එකට කොහොමද ෆෑන් බේස් එකෙන් කස්ටමර් බේස් එක වෙන් කරගන්නේ කියන එක අපි ඔයාට කියලා දෙනවා. ඉතින් Facebook විතරක් නෙමෙයි, TikTok, YouTube, Instagram මෙන්න මේ වගේ ඕනම සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකට මෙන්න මේ කියන කන්ටෙන්ට් ඔයාට දාන්න පුළුවන්. ඔයා චැනල් එකක් කරගෙන යනකොට ඔයාගේ වටේ කොහොමද ඔයත් එක්ක වැඩ කරන කට්ටියක් හදාගන්නේ, ඒ කට්ටියව මැනේජ් කරන්නේ කොහොමද, ඒ කට්ටියව ඩිරෙක්ට් කරන්නේ කොහොමද කියන එක අපි ඔයාට 100%ක් කියලා දෙනවා. ඉතින් ඒක නිසා ඔයාට ඔයාගේ මූණ පෙන්වන්න නැතු වුණත් මේ ප්ලැට්ෆෝම් වල ලස්සනට වැඩ කරලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මං මෙතනදි කියලා දෙන්නේ කොච්චර සල්ලි වියදම් කරත් ඔයාට ඉගෙන ගන්න බැරි දේවල් ටිකක්. ඒ වගේම ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කොච්චර හොඳ කන්ටෙන්ට් කරත් කොච්චර හොඳ දේවල් කරත් ඒ හැම දෙයක්ම අසාර්ථක වෙනවා. ඒකට අපි ගාව තියෙනවා තවත් සොලියුෂන් එකක්. ඉතින් ඔයාට ගැලපෙනම කන්ටෙන්ට් ටයිප් එක ඒකත් අපි ඔයාට තෝරලා දෙනවා. ඉතින් මේක වෙන්නේ නැති ඔයාගේ ජීවිතේට කන්ටෙන්ට් ක්‍රියේට් කරලා ඔයාගේ ලයිෆ් එකම ගොඩ දාගන්න පුළුවන් ලොකුම චාන්ස් එක. ඉතින් මේ චාන්ස් එක නම් මග අරගන්න එපා. මොකද මේ චාන්ස් එක හම්බ වෙන්නේ බොහොම සුළු පිරිසකට විතරයි. ඉතින් ඔයත් මේ වීඩියෝ එක බලනවා කියන්නේ ඒ චාන්ස් එක ඔයාටත් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මේක මට නොමිලේ කරන්න බැහැ. මේකට මට අවශ්‍ය කරනවා මේකට උවමනාව තියෙන හොඳ කැපවීමක් තියෙන පිරිසක්. ඒ ටික වෙන් කරගන්න මම මේකට බජට් එකක් නියම කරලා තියෙනවා රුපියල් 9500ක. ඉතින් ඒ වගේම සෝෂල් මීඩියා ගැන එකී මෙකී නොකී මේ හැමදේම ඔයාට අපිත් එක්ක එකතු වෙලා මාත් එක්ක ඉඳලා ඉගෙන ගන්න පුළුවන්. මේක ඔයාගේ ජීවිතේ වෙනස් කරන යතුරු වෙන්න පුළුවන්. මතකනේ මේ චාන්ස් එක තියෙන්නේ සුළු පිරිසකට විතරයි. එහෙනම් ජය වේවා.